ආයුබෝවන් වාසනාවන් ආයුබෝවන් වාසනාවන් ආයු බොහෝ වේවා වාසනාව වේවා ආයු බොහෝ වේවා වාසනාව වේවා අදත් මනරම් දිනයකට සතුටුදායක දිනයකට සොඳුරු දිනයකට හිරුපායා තිබෙනවා. ඈත අහසේ නිල් පසුබිමේ සුදු වලාකුළු ඔබ මොබ පාවෙමින් තිබෙනවා. වලාකුළු අතරින් රිංගා යන්නට වගේ ඈත අහසේ උඩට පියාඹා යන කුරුළු කොබෙයෝ රෑනක් දකින්නට ලැබෙනවා. හරිම මනරම් දර්ශනයක්. ඒත් එක්කම ගස් කොළන් වල අදත් මල් පිපිලා සමහර ගස්වල ගෙඩි හැදිලා හරිම සරුසාර බවක් පේනවා. හරි ලස්සනයි. වනපෙත සිසාරා සිහිල් සුළඟක් හමාගෙන එනවා. ඒ සුළඟේ මුසු වෙලා කොළ හැලෙන සිලිසිලි හඬත් අපේ කනට මුසු වෙනවා. ඉතින් මේ වනපෙත මේ සුදුරු පරිසරය අදත් හරිම චමත්කාර විදියට දකින්නට පුළුවන්. ඉතින් මං අද මෙතෙන්ට එනකොට අපූර්ව ආදරණීය පෙම්වෙලක් දකින්නට පුළුවන් වුණා. මුගටියෙක් සහ මුගටි දෙනක් උදෑසන අව්ව තපමින් වටපිට බලමින් පෙම් පිළිසඳරක යෙදී සිටිනවා. හරි ලස්සනයි. හරි සුන්දරයි. ලා අව්ව තපමින් ලා අව්වට සැනසෙමින් දෙදෙනාත්ම බොහොම ප්‍රේමාලිංගන කතා බහක යෙදිලා ඉන්නවා. මුගටියා මුගටි දෙනගේ ඇඟ දිවෙන් නාවනවා. මුගටි දෙන නිසල්මනේ ඇස් දෙක වහගෙන ඒ සුමිහිරි සත්කාරයේ චමත්කාරයේ මිහිර විඳින්න ඉන්නවා. හරි අපූර්වයි. හරි ලස්සනයි. දෙන්නගේම ප්‍රේමාලිංගනය හරිම හැඟීම්බරයි. හරිම ආදරණීයයි. මුගටියා ආදරෙන් මුසපත් වෙලා ඉන්නවා. උගේ ඇස් දිලිසෙනවා. හොට රතු පාට වෙලා තියෙනවා. මුගටි දෙනත් ඒ වගේම ආදරයෙන් වගේම ආශාවන්ගෙන් මුසපත්ව ඉන්නවා. ඇය නගුට වනනවා. ඇගේ ඇසුත් දිල්බෝල දෙකක් වගේ දිලිසෙනවා. ඒ වගේම ඇගේ හොටත් හොඳටම රතු වෙලා. ඉතින් දෙදෙනාගේ ප්‍රේමාලිංගනය බොහෝ සෙයින් උණුසුම් බවක් ගැනෙනවා. හරිම සරාගික බවක් දැනෙනවා. දෙදෙනාම හීන් කෙදිරිල්ලකින් ආදරය දෙදෙනාටම ප්‍රකාශ කරනවා. හරිම චමත්කාරයි. මේකට ආසිරිපතලා සමනලයෝ ඉගිලෙනවා. මල් හින වෙනවා. කැලේ පිපිලා තියෙන මල් මේ ප්‍රේමාලිංගනයට බොහෝ සෙයින් ආශිර්වාද කරමින් සුවඳ පතුරමින් ඉන්නවා. පුදුමයක්. එකපාරටම අලුත් දෙයක් සිද්ධ වුණා. එකපාරටම මුගටි දෙන මුගටිය දාලා ඈතට දුවගෙන ගියා. එයා ගිහිල්ලා මට හිතෙන්නේ මුගටි පැටවු ඉන්නේ ගුලට හෝ යම් තැනකට රිංගුවා. මම හිතන්නේ එයාගේ පැටවු ඉන්නේ එතන කියලා. මුගටියා වික්ෂිප්ත වෙලා බලාගෙන ඉන්නවා. එයාට තේරුම් ගන්නට බෑ මොකද්ද මේ වුනේ. මුගටි දෙන එකපාරටම මෙච්චර උණුසුම් ප්‍රේමාලිංගනයක ඉඳලා එයාටත් නොකියා පැනලා ඈතට දිව්වා. මුගටියා හැබැයි කේන්ති ගත්තේ නැහැ. ඔහු බොහොම උපේක්ෂාවෙන් ඒ දෙස බලාගෙන හිටියා. ටිකක් දලා වෙනකොට මුගටි දෙන එළියට ආවා. එළියට ඇවිල්ලා මුගටියා දිහා බැලුවේවත් නැහැ. එයාගේ පාඩුවේ ගිහිල්ලා මොකෙක් හරි පුංචි සතෙක් අල්ලගත්තා කියන එක තමයි මට හිතෙන්නේ. අල්ලගෙන ආපහු අර ගුල ඇතුළට රිංගුවා. ඒ මවක් සම දරුවෝ මතක් වෙලා දරුවන්ට ආහාර අරන් ගියා වෙන්නට පුළුවන්. මේ දෙස බලාගෙන ඉන්නකොට මට අපූර්ව දෙයක් ඔළුවට එනවා. බොහෝ ආදරවන්තයන්ට එයාලගේ ආගන්තුක බව නාදුනකම පරතරය වැටහෙන්නේ නැහැ. ඕන්න ඒක වටහා ගන්නෙත් නැහැ. මේ පරතරය ඒගොල්ලන්ට තේරුම් ගන්නත් බෑ. ආපහුත් කිව්වොත් බොහෝ ආදරවන්තයන්ට
එයාලගේ ආගන්තුක බව නාඳුනනකම පරතරය වැටහෙන්නේ නැහැ. මේ පරතරය තේරුම් ගන්නත් බෑ. ඒගොල්ලන් හිතන් ඉන්නේ ආදරේ නම් එක්කෙනෙක් වෙන්න ඕන. එහෙම තමයි හිතන්න කැමති. ඒත් ඒක මොනතරම් අනුවන බලාපොරොත්තුවක්ද? හැමෝම දෙන්නම එක්කෙනෙක් වෙන්න ඕන කියලා හිතනවා. ඒත් ඒක මොනතරම් මෝඩ සිතුවිල්ලක්ද? ජීව විද්‍යාත්මකව ගැහැණියයි පිරිමියයි කියන්නේ වෙනස් සතුන් දෙදෙනෙක්. ඉතින් ඒක නිසාම ඒගොල්ලන් හිතන පතන විදිහේ වෙනස්කම් තිබෙනවා. ලිංගික සේවනයේදීවත් ගැහැණියෙකුත් මිනිසෙකුත් දෙදෙනාම එක්කෙනෙක් වෙන්නේ නැහැ. ඔවුන් ශාරීරිකව පරතරයක් තියාගන්න. මට ඒ පාඩම අද මේ මුගටිය දෙනයි කියලා දුන්නා. ඒ දෙදෙනා දෙදෙනෙක්. ඔවුන් උදේ ප්‍රේමාලිංගනයෙන් මොසපත්ව හිටියා. ප්‍රේමෙන් මොසපත්ව හිටියා. එහෙත් ඇය ගැහැණියක්. ඇයට දරුවන්ගේ කුසගින්න මතක් වුණාම ඇය එයට දුවන. ඉතින් එය තේරුම් ගන්නට ඕන. එය තේරුම් නොගත්තා නම් මුගටිය දෙනයි අතර පරතරයක් ඇති වෙනවා. ඒක නිසා කිසිදාක පෙම්වතෙකුට සහ පෙම්වතියකට එක්කෙනෙක් වෙන්නට බෑ. ඔබ අතර ගැහැණු පිරිමි කියන වෙනස්කම තිබෙනවා. සිතන පතන විදියේ වෙනස්කම් තියෙනවා. ඇය මමත් නෙමෙයි, මම ඇයත් නෙමෙයි. ඇය මමත් නෙමෙයි, මම ඇයත් නෙමෙයි. මේ බව තේරුම් ගත්තාම මේ පරතරය තිබෙන බව තේරුම් ගත්තාම ලං වෙන්න හරි ලේසි. එතකොට එයා ගැන ඉවසන්න අපි පුරුදු වෙනවා. එයාගේ හැඟීම් වලට ගරු කරන්නට අපි ඉගෙනගන්නවා. එතකොට අපිට වඩාත් සමීප වෙන්න පුළුවන්. ආදරණීය මුගටියෝ සැබෑවට ආදරය කරන හැටි මට අද අපූර්වට කියලා දුන්නට ඔයාලට ගොඩක් ස්තුතියි. හෙටත් මට මේ සබහා ධර්ම පද්ධතිය මොන වගේ පණිවිඩයක් කියයිද දන්නේ නැහැ. මම හෙටත් ඒක අහගන්න අනිවාර්යයෙන්ම එනවා.